Hello everyone, welcome to our YouTube channel Life with Dr. K. අම්පාරේ තියෙන තවත් ලස්සන තැනක් බලමුද? මේ තමයි නාමල් ඔය ජලාශය. අම්පාරේ ඉඳන් කිලෝමීටර් 26ක් වගේ දුරකින් පිහිටලා තියෙන මේ නාමල් ඔය ජලාශයත් ඒ අවට ගම්මානයත් ඇත්තටම හරිම ලස්සනයි. ඈතින් පෙනෙන කඳු වළල්ලත් වනාන්තරයත් නිසා මේ ජලාශයේ සුන්දරත්වය දෙගුණ තෙගුණ වෙනවා. මෙතන බලන්න යන්න හොඳම වෙලාව කියලා මට නම් හිතෙන්නේ ඉර බහින වෙලාව. මේ කඳු අතරින් ඉර බහින වෙලාවට තියෙන්නේ පුදුම ලස්සනක්. ගමේ මිනිස්සු පාරුවල ඉඳගෙන මාළු බානවත් ඔයාලට බලා ගන්න පුළුවන්. හවස් වෙනකොට හැබැයි මේ පැත්තේ ටිකක් අලි ඉන්නවලු. ඒ හින්දා ටිකක් පරිස්සමෙන්. පවුලේ අයත් එක්ක යාළුවොත් එක්ක හැන්දෑ වරුවක් ගත කරන්න කියාපු තැනක් තමයි මේ නාමල් ඔය. ඔරුවක වාඩි වෙලා ඉර බහින වෙලාවේ තියෙන මේ ලස්සන ඕන තරම් වෙලාවක් බලන් ඉන්න පුළුවන්. ඉතින් ඔයාලා කවදා හරි අම්පාරට විනෝද චාරිකාවක් ආවොත් මේ නාමල් ඔයේ සුන්දරත්වයත් බලන්න අමතක කරන්න එපා. ඉතින් නාමල් ඔයේ මේ සුන්දරත්වයට ඔයා කැමති නම් අපේ වීඩියෝ එකට ලයික් කරලා සේව් කරලා තියාගන්න. ඉතින් මේ වගේ තවත් ලස්සන තැන් බලන්න ඕනේ නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා..